ඔබට තිබෙන සියලුම ආකාරයේ දෝෂයන් දුරු වෙලා ඔබට යහපතක්, ශාන්තියක්, සැනසීමක් උදා කරන මේ නවග්‍රහ ශාන්ති සෙක්කවි මාලාව ශ්‍රවණය කළා ආශිර්වාද ලබන්න. අරහං බුදු ගුණෙන් මගේ ඉරුගේ අපල දුරු වේවා, ලෙඩ දුක් බිය නොවී කිසිත්, සැපත සතුට ලන් වේවා. සම්මා සම්බුද්ධ තිදින් සඳුගේ අපල දුරු වේවා, මාරක බාධක වැළකී මගේ පැතුම් ඉටු වේවා. විද්‍යාචරණේ බලයෙන් අඟහරු දොස් දුරු වේවා, වස විස ගිනි සතුරු විපත් මා වෙත ලන් නොම වේවා. සුගතෝ බුදු ගුණෙන් මගේ බුද්ධගේ අපල දුරු වේවා, ගුණ නුවණින් වැඩි සියලු සැප සම්පත් ඉතිරේවා. ලෝක විදු තෙදින් මගේ ගුරුගේ දෝෂ දුරු වේවා, සතුට සමාදානය මට නිරෝගී සුව වැඩි වේවා. අනුත්තරෝ බුදු ගුණයෙන් සිකුරු අපල දුරු වේවා, සිතුමිණ වැනි රුවන් ගැබක ආයුෂ මගේ වැඩි වේවා. පුරිස ධම්ම සාරථි බල මහිමෙන් සැඩ සෙනසුරාගේ අකල විකල භූත දෝෂ ගැටුම් වැටුම් හා කොඩි වින දුරැර සියලු මෙකී දෝෂ විලස සාදු ජය බුරුක ජින පංජරයක් වේවා. සෙනසුරු දොස් දුරු වේවා. සත්තා බුදු ගුණෙන් මගේ රාහු අපල ඉගිලේවා. යක්ෂ ප්‍රේත වින බන්ධන දුරු වී සිරි සෙත වේවා. භගවා යන විදු රවියෙන් කේතු අපල දුරු වේවා. මගේ කයට බසට සිතට සැපත සතුට වැඩි වේවා. මකර කුම්භ මිථුන තෙරැස මාරක බිය දුරු වේවා. කැපි කෝටියක්ම දෝෂ මට ජය මග හෙළි වේවා. සිංහ මේස ධනු තුන් රැස බාධක බිය දුරු වේවා. තිසරණ සරණින් ජයසිරි සුබ සිත මට ලන් වේවා. මීන කටක නුහුණු තෙරැස සැම ග්‍රහ දොස් දුරු වේවා. ජීව සිද්ධි බලය මගේ බුදු සරණින් සුරැකේවා. වෘෂභ කන්‍ය තුලා තෙරැස සැම ග්‍රහ දොස් දුරු වේවා. දම් සරණින් මගේ අපල දුරු වී සිරි සෙත වේවා. රාහු කේතු රවි සඳු කුජ බුධ ගුරු කිවි සනි වේවා. ඇති කරවන අපල මෙමට සඟ සරණින් සුරැකේවා. තෙරුවන් ගුණ සුවඳ අමා ඔසුවෙන් මට සැප වේවා. මගේ නිවසේ අයට මටද ජය සිරි සෙත ලන් වේවා. නවග්‍රහ සහ භූත දෝෂ සැම දුරු වී සැප වේවා. ජය බෝ රුක මුනි පිට දුන් මට ජය සිරි සෙත වේවා. ජය බෝ රුක මුනි පිට දුන් මට ජය සිරි සෙත වේවා. ජය බෝ රුක මුනි පිට දුන් මට ජය සිරි සෙත වේවා..